ఇదొక సబ్సిడీ అన్నమాట. ఆన్లైన్ కానీ మా అన్ని చరిత్ర ఛానల్ కూడా ఒక సాధారణ బిల్లు గాను ఇంకా దానికి మాకు ఏం అహలా తిబ్బా బైనరీ ఆటో ట్రేడర్ కి ప్లాట్ఫామ్ మే గానీ కూడా కీలా దిన్న కీలా బైనరీ డాట్ కామ్ లాగే కీలా డబ్ లాగే బైనరీ డాట్ కామ్ డబ్ వాళ్ళు దాన్న అంటే బైనరీ డాట్ కామ్ లాగే అప్డేట్ వర్షన్ నెగతాం డబ్ ఇదే డబ్ కి మే గుల్ ఒక లైకులు అందున్నది ఇలా తీరు ఆటో ట్రేడర్ కీలా ప్లాట్ఫామ్ మే కేకే అప్పుడు ఎత్తడం పులువాం అప్పుడు ట్రేడ్ దాన్న బొట్లా రాన్ కరాన్న ఇవాగే తీయన సిస్టమ్ మీద ఏకేది సిగ్నల్ సిస్టమ్ మీకు తెగుల్లో అయితే ఎక్కం సపేలా దీని ఏక మా మీకు అది కరాన్న కీలు హితుని ఇంకా దీనికి మాకు ఇంకా హాల తిబ్బా అబ్బాయి మా ములిమ్మకి అన్నోని మమ్మ మేక గుళ్ళంట రికమెండ్ కరాన్నే ముఖ్య మా మేక కర్లనే కర్లనే హ్యాకి అని మమ్మ రియల్లో కర్లనే హ్యా మా డిమోకి కీప్యాక్ కరా ఏమన్నట ఇక ఇచ్చర సార్థక ఐకిలా మమ్మ మట ఇచ్చర పెను నేనే హ్యా నమ్మ తుంగ దినే ఇల్లు పోయిందా కీల దిన్న కీల మమ్మ కీల దినవా మమ్మ ఆపవు కీన మా మేక గుళ్ళంట రికమెండ్ కరాన్నే ఈరోజు ముఖ్య మా మేక అత్తదా బలపు నెతి హిందా ముఖ్య మా మేక రియల్లో కల్లా ప్రాఫిట్ కర కరేనే హ్యా మమ్మ డిమోల కీప్యాక్ కర్లా బెలువా ప్రాఫిట్ అనే విధావాలు తినో సహా లొస్ అనే విధావాలు తినో ఇకింద ఒకలాగే ధనుమ పొత్తర ధనుమ ట్రేడర్ కింద ఎక్కున్నామా దెనగ మేము దెనగత్త దెనక ఇన్నెక హుంది అయ్యత్తనమా ఒకలంట ధనుమ ధనుమ సహిత ట్రేడర్ కింద ఎక్కువ ఉన్నా మేము ఒక దేవుడు తీయను ఆకిన దెనగిన దెనగాన్ని మమ్మ ఒకలంట రికమెండ్ కరాన్ని నేహ మీకు కరాన్ని కీల ఒకలాగ గుద్దని కహల తిబ్బింది మా అది మేము వీడియోగా మీకు ఒకలంట కరాన్ని కీల హితుని అరే అభియా మీకట మేక బైనరీ ఆటో ట్రేడింగ్ కి ప్లాట్ఫామ్ మేక మేక డబ్ లాగ మీకు బైనరీ డాట్ కామ్ లా మాత్రమే మీకు దీలా తిన ఒకరోజు అన్న డబ్ కి అని బైనరీ డాట్ కామ్ లాగే అప్డేట్ వర్షన్ మీద ఇది మీకే విశేషత్ కీప్యాక్ తీయను ఇక అర్థమై అపిట దాని బైనరీ డాట్ కామ్ హరి డబ్ ఇక్కడ గియత్ అపిట మేమగేమ బిగినర్ స్మార్ట్ అడ్వాన్స్ కానీ స్మార్ట్ కేనా బోట్ కానీ రన్ కరండ్ మాన్యువల్ ఏమ అపిట తీయను బైనరీ డాట్ కామ్ మీకు ఎత్తిన డబ్ ఎత్తిను ఏవటవట మీకు వెనస విధిట తీయండి మీకులో మీకట అమతరు ఎక్కుతు కర్ల తీయను మెతన మెతన ఉన్న తొగులంట మెతన ఇంత ఒగులంట రియల్ అకౌంట్ సహా డిమో అకౌంట్ సెలెక్ట్ కరాన్ని తీయండి మెతన సంపూర్ణ విస్తర లాగ్స్ ట్రేడర్స్ చార్ట్ కాపీ ట్రేడింగ్ ఒక్కము తీయను మెతన బిగిన స్మార్ట్ గత్తన ఆపిన మెతని మే దాల ఫాస్ట్ ఆపిట బొట్లాడానికి రెండు ఛాన్స్ దీల తీయను అబ్బాయి మే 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 టిక మమ్మ దాని క్యూ టిక బైనరీ డాట్ కామ్ మీకు ఎత్తియను డవ్ ప్లాట్ఫామ్ మీకు ఎత్తియను మేకే ఎత్తుకోట ఏ దగ్గర మేకే ఎక్కమ్మ వెనస తమాయి మీకు తీన వెనస తమాయి మేకే ఒకలాంటి సిగ్నల్ సిస్టమ్ మీద కేగులు ప్రొవైడ్ కరణం సిగ్నల్ సిస్టమ్ మీద దినమా మిథన ఒకలాంటి పెయిన్ ఎత్తి మే బాన్ టిక్ డిరెక్షన్లో ఒకటి 100 ఇండెక్స్ హోమ్ కలర్స్ ఆన్ ఒకటి 100 ఇండెక్స్ సెంటిమెంటల్ టిక్స్ ఆన్ ఒకటి 100 ఇండెక్స్ మీ సిగ్నల్ సిస్టమ్ మీద ఎత్త మేగులు సిగ్నల్ సిగ్నల్స్ దిన మా కట్టక టిక్ టిక్ వలట మా కట్టక ఒకటి అయితే పహలటే అయితే మెత్తన ఒకలంట మేక ముడిమ సెలెక్ట్ కొన్న మేక ఒప్పేలా తీయను మేము ఒకళ్ళు మెత్తని ప్యాటర్న్స్ కింద తింటే అవి ఇల్ల ప్యాటర్న్స్ కింద మెత్తన ప్యాటర్న్స్ కింద తీయను ప్యాటర్న్స్ కింద సెలెక్ట్ కర్ల మెత్తని సిగ్నల్ సిస్టమ్ ఒకటి కరా మిన్న మేమ సిగ్నల్ సిస్టమ్ మీకు పెట్టను అదే ఒకలంట మేకైనా ఎత్తన దాని మాకు హే మెత్తన ఎక్కిన దగ్గరలో మెత్తన అవి అర్థంగా ఎక్కడ దాని వంటి మిగతా ట్యూటోరియల్ కీలే కత్తీయను మీకు ట్యూటోరియల్ సెలెక్ట్ కరా మిన్న మేము ప్యాటర్న్ ట్యూటోరియల్కి పెట్టాను మేము ప్యాటర్న్ ట్యూటోరియల్కి ఎగోలో కీయను నిల్పాట ఈతల తునక్ ఉడట గియామ అప్పుడు దాండ కీను ఫోల్ విత్ 1 or 5 ticks డ్యూరేషన్ డ్యూరేషన్ ఇకని 1 హరి పహ హరి ఫోల్ లేను ఇకని పహలట అనకీన హెబై ఇక దిగట నీల్ తునక్ ఎన్ను ఇక దిగట రథ తునక్ కామ రైస్ తిన కానీ ఉడట అనకీన ఇక టిక్ కాకో టిక్ పహక డ్యూరేషన్ దాని నీళ్ళ దగ్గర సమగ రత్తు ఎక్క కావు ఫోల్ ఎక్కి దిగట అప్పుడు దాడిన పులువా రత్తు దగ్గర సహా నీళ్ళ ఎక్క కావు రైస్ ఎక్కి దిగ దాడిన పులు అప్పుడు టిక్ డిరెక్షన్ ఎక్కి తిరిగి అప్పుడు ఓం కలర్స్ పెరుగు మేము ఓం కలర్స్ వల్ల ట్రేడ్ దాను అన్న ఒకళ్ళని పెయినైతే మేము మెత్తన నిన్న మెత్తన మేము పహాల పెన్నన మే ఓం కలర్స్ కింద రత్తు దగ్గర కొల్లెగా కావు తెగలిగిన రైస్ దిగారు దానికి రైస్ కేల 1 or 5 ticks డ్యూరేషన్ దగ్గర దాన్ని కేల నీళ్ళ దగ్గర కొలేక కావచ్చు హోల్ లేక రత్తు తునక్ హోల్ లేక నీళ్ళ తునక్ కావచ్చు రైస్ ఇవాగేమో సెంటిమెంట్ టిక్స్ దిగ గుర్తియను మేమగే అల్లుపాట డొట్ట సమగ నీళ్ళ దగ్గర కావచ్చు హోల్
පෝල්ලයක් දාන්න, අලු නිලි ඩොට් එකක් එක රෙඩ් දෙයක් ආවොත් රයිස් එකක් දාන්න කියලා. ඉතින් මේ මේ විදිහට අපි කීපයක් දාලා බලමු. මෙතෙන්දී ඔයගොල්ලෝ මේ ටික් ඩිරෙක්ෂන් වලට එනවනම් මෙතන ඔයගොල්ලෝ මෙතන තියෙන මැනුවල් කියලා එකක් ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ මැනුවල් කියන එක සිලෙක්ට් කරාට පස්සේ මෙතන මාකට් එක සිලෙක්ට් කරලා මෙතන ඔයගොල්ලන්ට පේනවා ටික් ඩිරෙක්ෂන් දීලා තියෙන ඔල්ටි 100 ඉන්ඩෙක්ස් වල. එතකොට අපි මෙතන මැනුවල් කියන එක සිලෙක්ට් කරලා මෙතන මාකට් එක ඔල්ටි 100 ඉන්ඩෙක්ස් දානවා. පස්සේ රයිස් ඇන්ඩ් ෆෝල් අපි දාන්නේ මේගොල්ලෝ ටික්ස් දෙන්නේ රයිස් උඩට යනවද පහට යනවද කියන එක රයිස් ඇන්ඩ් ෆෝල් කියන රයිස් ඇන්ඩ් ෆෝල් කියන එක සිලෙක්ට් කරනවා මෙතන. ඊට පස්සේ ඩියුරේෂන් එක අපි ටික් එක හෝ එතන ඔයගොල්ලෝ කියලා ටික් එක හෝ ටික් පහ කියලා අපි ටික් එක දාලා බලමු. මේක වෙනස් කරන්න දෙයක් නැහැ. පස්සේ ස්ටේක් එක සුපුරුදු පරිදි USD එකයි. ඊට පස්සේ මෙතන අපිට ටාගට් ප්‍රොෆිට් ටැක්ස් ස්ටොප් ලොස් එකක් දාන්න. ඒක ඔයගොල්ලන්ට එච්චර වැදගත් නැහැ. මෙතන ඔයගොල්ලන්ට ඕන නම් දැන් මෙතන මාටින්ගෙල් ඒගොල්ලෝ ඇප්ලයි කරලම් තියෙනවා. ට්‍රේඩ් එක ලොස් වුණා. ඊළඟ ට්‍රේඩ් එක අපි ස්ටේක් එක වෙනස් කර කර ඉන්න ඕනේ නැහැ. ඒගොල්ලෝ දෙක 2.2 වලින් වැඩි කරලා මාටින්ගෙල් එක කියන්නේ දැන් එකක් ලොස් වුණා. අපි ඊළඟ ට්‍රේඩ් එක අපි දාද්දිම අපි වෙනස් කර කර ඉන්න ඕනේ නැහැ. දෙක ඩොලර් 2.2ක් වැටෙනවා ඊළඟ ට්‍රේඩ් එකට. පස්සේ ප්‍රොෆිට් වුණාට පස්සේ ආපහු ස්ටේක් එක USD එකට එනවා. අපි වෙනස් කරන්න දැන් ඒක ඔටෝ වෙනස් වෙනවා. හරි. දැන් අපි කීපයක් දාලා බලමු හරියයිද කියලා. හැබැයි මේ පැටර්න් එක ඔයගොල්ලෝ මතක තියාගන්න වෙනවා. මොකද ටියුටෝරියල් මෙහෙම දාගත්තම අපිට පේන්නේ නැහැ දාන්න. ඔයගොල්ලන් මතක තියාගන්න නිල් තුනක් එක්ක ආව ෆෝල් එකක් රතු තුනක් එක්ක රයිස් එකක් අපි නිල් දෙකයි රතු එකයි ෆෝල් එකක් නිල් රතු දෙකයි නිල් එකයි ෆෝල් එක රයිස් එක. ඉතින් මේ විදිහට අපි මේක මතක තියාගන්න වෙනවා. මතක තියාගෙන අපි දාලා බලමු කීපයක් හරියයිද කියලා. හරි අපි බලමු දැන් නිල් එකයි මෙතනින් මෙන්න මෙතන වැටෙන මේ කෙළවරේ වැටෙන එකත් එක්ක තමයි අපි එන්න ඕනේ. අපි අප පටන් ගමු රතු එකයි රතු දෙකයි නිල් එක අපි රයිස් එකක් දාමු නිල් රයිස් එකක් දාමු කියලා තියෙනවා. මේ ට්‍රේඩ් එක වැටෙන්නත් කීප වෙලා මේකේ ප්‍රොෆිට් වුණා. එතකොට 0.86 ප්‍රොෆිට් එකක් මට ආවා. අපි ආයෙ බලමු. රතු එකයි නිල් එකයි රතු එකයි අපි දාන්න බෑ. එහෙම පැටර්නයක් තිබ්බේ නෑ. රතු දෙකයි රතු තුනයි අපි රයිස් එකක් දාමු. මම පොඩ්ඩක් පරක් වුණා. කොහොමද අපි දාලා බලමු. වැටලෙනවා තම පුරුදු නැති ඉන්න. එක ලොස් වුණා සමහර ටික මම හරි වෙලාවේ දැම්මම ප්‍රොෆිට් එන්න ඕන. ඕගොල්ලෝ බලන්න දැන් එකක් ප්‍රොෆිට් ලොස් වෙලා තියෙන. අපි මෙතන මාටින් ගේ ලොටෝ ඇප්ලයි වෙලා ඊළඟ ට්‍රේඩ් එක වැටෙනවා. අපි බලමු ආපහු. රතු එකයි රතු දෙකයි නෑ අපි රයිස් එකක් දාමු. ඒක ලොස් වුණා. ප්‍රශ්නයක් නෑ. දැන් ආපහු මාටින් ගේ ආපහු ඊළඟ ට්‍රේඩ් එකට වැඩි වෙලා වැටෙන්නේ. අපි බලමු ආපහු. වැරදුනා අතරම එක වැටෙන්න ඕනේ ෆෝල් එකක් විදියට මට එක ප්‍රොෆිට් වුණා. ඉතින් මේකයි මං කිව්වා මම මේක රෙකමෙන්ඩ් කරන්න නැහැ ඔයගොල්ලන්ට මේ ක්‍රමේ. මේක ඇත්තටම ඒගොල්ලෝ දෙන සිග්නල් එකට ඇත්තටම අපි ට්‍රේඩ් දාලා හරියන්නේ නැහැ. මොකද හුඟ දෙනෙක් කියනවානේ binary.com ක්ලික් ට්‍රේඩ් කරද්දී ට්‍රේස් කරනවා එහෙම ප්‍රශ්නක් තියෙනවා කියලා. මේක ඇත්තටම ට්‍රේස් කරනවද නැද්ද කියන එක ඇත්තටම එක කවුරුත් මේ දන්නේ නැහැ. ඒක සමහරට ලොස් එක දිගට ලොස් යනකොට සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඒක ට්‍රේස් කරනවත් දන්නෙත් නැහැ කියලා. හැබැයි ප්‍රොෆිට් වෙනකොට එහෙම හිතෙන්නේ නැහැ. හැබැයි අපිට එහෙමයි කියලා ඒක බැහැර කරන්නවත් බෑ ඒ මතේ. ඒක හින්දා එකයි මම කියන හුඟක් මිනිත් ස්ට්‍රැටජි වලට එන්නේ. එතකොට අපි මාකට් එක ඇත්තම රියල් මාකට් එක බලලා ට්‍රේඩ් දාන හින්දා ට්‍රේස් වලට ට්‍රේස් කරන්න බැරි හින්දා රියල් මාකට් එක බලලා අපි ට්‍රේඩ් දාන. ටික් ස්ට්‍රැටජි වල එහෙම නැහැ. අංක යන ඩිජිටල් එකකටනේ අපි දාන්නේ. ඊට වඩා මම හිතන්නේ මාකට් එක බලලා ට්‍රේඩ් දාන එක රිස්ක් එක අඩුයි. අනිත් කාරණේ දැන් මේක මම ඇත්තටම රෙකමන්ඩ් කරන්නේ නැහැ කියලා මම මුලින් කිව්වා. දැන් මුත් කියනවා මේක ඒගොල්ලන්ගේ ප්ලාට්ෆෝම් එකක්. ඒගොල්ලෝ දෙන සිග්නල් වලට අපි ට්‍රේඩ් දාලා මම ඒක අනුමත කරන්නේ නැහැ. අනිත් කාරණේ තමයි මම මේක කලින් මම කීප වතාවක් කරා. මෙතනින් සාමාන්‍ය මේ ටික් පර්සන්ටේජ් එක 100 ටික්ස් වල 53% තියෙන. මේක සාමාන්‍ය 54 අපි මෙතනින් හරියට බලලා මෙතනින් ට්‍රේඩ් මේ මේකින් හරියට රයිස් ඇන්ඩ් ෆෝල් එකක් දාගත්තා සාමාන්‍ය 54 55ට
වඩා වැඩියෙන් තියෙන අවස්ථාවල සාමාන්‍යයෙන් ප්‍රොෆිට් වෙනවා වැඩි. හැබැයි මම ඒ හැම දෙයක්ම කරේ ඩිමෝ account එකේ. මම රියල් account එකේ මේක කරේ නැහැ. මම අපව කියන රියල් වල මම මේක කරේ නැහැ. මට මොකද ෂුවර් එකක් තිබ්බේ නැහැ. රියල් වල කරන්න මේක ඒගොල්ලන්ගේ මොනවයි සිග්නල් සිස්ටම් එකක් හින්දා මම ඩිමෝ වල කරලා බලනකොට ප්‍රොෆිට් වුණා. දැනුත් මම කරලා බැලුවේ ඒකයි. අපි මේ සමහර අය ලොස් වුණා, සමහර අය ප්‍රොෆිට් වුණා. ඉතින් ඒ හුඟ දෙනෙක් අහපු ඉඳ තමයි ඔටෝ ට්‍රේඩර් වෙබ් ගැන මම ඔයගොල්ලන්ට අරන් ආවේ. මේකේ මම ලින්ක් එක මගේ ඩිස්ක්‍රිප්ෂන් එක පහලින් දාන්නම් ඔයගොල්ලන්ට. නැත්නම් ඔයගොල්ලෝ www.binary.online කියන කියලා Google එකේ සර්ච් කරාමත් ඔයගොල්ලන්ට මේක ලොග් වෙන්න පුළුවන්. අනිත් කාරණේ මේක ලොග් වෙන්න පුළුවන් ඔයගොල්ලන්ගේ dev hari binary.com hari ඔයගොල්ලන්ගේ user name එක සහ password එක පාවිච්චි කරලා මේකට ඔයගොල්ලන්ට ලොග් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ කරලා බලන්න. ඔයගොල්ලන්ගේ දැන් මේ මේක තියාගන්න කිසිම ගැටලුවක් නැහැ. ට්‍රේඩර් කෙනෙක් වුණාම හැම දෙයක් ගැනම දැනුම තියෙන්න ඕනේ ට්‍රේඩින් සම්බන්ධ. ඉතින් මේ වගේ දේකුත් මේ ලෝකේ තියෙනවා කියන එක, මෙහෙම දේකුත් තියෙනවා කියන එක ඔළුවේ තියාගන්න ගැටලුවක් නැහැ. ඒකට මම ඔයගොල්ලන්ට යෝජනා කරන්නේ හැම වෙලාවෙම හුඟක් වෙලාට අපි හැමදාම කරන වගේ binary.com එකේ හරි ඒක මිනිත් ස්ට්‍රැටජි හරි ටික් ස්ට්‍රැටජි හරි බලලා ට්‍රේඩ් කරනවා නම් හොඳයි. හරි, එහෙනම් අද මට මේක ගැන තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕන උනේ. උග දෙනෙක් අහලා තිබ්බ ඇහුවා හින්දා කෝල් කරලා යාළුවෝ කීප දෙනෙක් මෙවුවා. ඒකයි මම කිය වීඩියෝ එකක් ගේන්න හිතුවේ. හරි, එහෙනම් අද මම කිය වීඩියෝ එක මෙතනින් නතර කරනවා. මම තව ඉස්සරහට මිනිස්ට්‍රි සාටික් ස්ට්‍රැටජි විශාල ප්‍රමාණයක් ගේන්න තියෙනවා binary.com එක හරහා. එකින්දා අද වීඩියෝ එක මම නතර කරනවා. මේ තවත් ස්ට්‍රැටජි එකකින් ඉස්සරහ වීඩියෝ එකදී හම්බෙමු. සියලු දෙනාට සුබ දවසක්.